මට කියන්න ඔයා චිලි පේස්ට් හදන්නෙත් මෙහෙමද? ඔන්න අද ගෙනාවේ ඔයා කැමති දෙයක් එක්ක කැමති විදිහකට කන්න පුළුවන් චිලි පේස්ට් රෙසිපි එකක්. මේකට තෙල් ටිකක් වැඩිපුර යනවා. හැබැයි ඔයාට පුළුවන් චිලි පේස්ට් එක හදලා ඉවරනට පස්සේ ඒ තෙල් ටික බේරගෙන ඔයා ෆ්‍රයිඩ් රයිස් නාසි ගුරන් හදනකොට පාවිච්චි කරන්න. හරි. දැන් අපි රෙසිපි එකට යමු. ඔයා වීඩියෝ එකේ දැක්ක විදියට තෙල් ටික රත් වෙනකොට කොටු කපාගත්ත ලුණු එකතු කරනවා. ඊළඟට අඩු ගින්දරේ ලුණු ටික මැල වෙනකොට කොටුවට කපාගත්ත ඉඟුරු සුදු ලුණු රම්ප කරපිංචා එකතු කරන්න. පියනකින් වාලා මේ ටිකත් හොඳට තැම්බීගෙන බැදීගෙන එනකොට කූනිස්සු උඹල කඩ දෙකම එකතු කරනවා. ඒ ටිකත් හොඳට කවලම් කරලා කලින් වගේම පියනෙන් වාලා මේ ටික තැම්බෙන්න බැදෙන්න දෙන්න. එකතු කරපු කලමනාවල මේ විදිහට පාට වෙනස් වුණාට පස්සේ ඒකට කෑලි මිරිස් එකතු කරනවා. කෑලි මිරිස් ටිකත් හොඳට කවලම් කරාට පස්සේ කොටාගත්ත ඉඟුරු සුදු ලුණු පේස්ට් එකතු කරන්න. ඒ ටිකත් හොඳට කවලම් කරාට පස්සේ සීනි එකතු කරලා කවලම් කරලා ආපහු පියන වහලා අඩු ගින්දරේ මේක පැහෙන්න දෙන්න. පියන හැරලා ඒ ටික හොඳට කවලම් වුණාට පස්සේ ලුණු කුඩු සොයා සෝස් එකතු කරලා ඒකත් කවලම් කරන්න. ඊළඟට ලිප හොඳටම අඩු කරලා අපේ චිලි පේස්ට් එකේ තෙල් පෑදෙන්න දෙනවා. අවසානයේ ලිප නිවලා දෙහි හැඹුල් එකතු කරන්න. චිලි පේස්ට් එක හොඳටම නිවුණාට පස්සේ තමයි අපි බෝතලයකට දාගන්නේ. මේ විදිහට හදලා මාස 3-6ක් වගේ වට කල් තියා ගන්නත් පුළුවන්. ගිහින් එන්න සුබ දවසක්.